සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එක මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. මුලින්ම වාහනයක් ගත්ත කෙනෙකුට මෙතනදී මම අද විශේෂයෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ බල්බ් ගැන වීඩියෝ එකක්. ඒකෙදී බල්බයක් කොහොමද අඳුරගන්නේ, බල්බයක් කොහොමද සවි කරගන්නේ, මේක Alto Maruti දෙකටම මැච් වෙනවා මේ වීඩියෝ එක. හරි, මේ තියෙන්නේ සිග්නල් බල්බ් එකක්. මේක තැඹිලි පාටින් එන්න ඕන. මේකේ සාමාන්‍ය බල්බ් එකකට වඩා පොඩි විශේෂත්වයක් තියෙනවා. දෙපැත්තේ තියෙන කූරු දෙක හරි සමාන්තර රේඛාවක නෙමෙයි තියෙන්නේ, ටිකක් එක පැත්තකට ලංව. ඉතින් ඒ විදිහේ බල්බයක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම මේ සිග්නල් බල්බ් එක Maruti එකට හරියන එක, තැඹිලි පාට එක. හරි, මේ තියෙන්නේ රිවර්ස් ලයිට් බල්බ් එකක්. මේකේ දෙපැත්තේ තියෙන කූරු දෙක සමාන්තර රේඛාවක තියෙන්නේ තනි පිළමන්ට. මේක 12 වෝල්ට් වොට් 21 කියන බල්බයක් එන්නේ. එතකොට මේ තියෙන බ්‍රේක් ලයිට් බල්බ් එක. මේකේදී මේ පිළමන් දෙකක් පේනවා ඔයාලට ඇතුලේ. මේ මෙතන ලයිට් එළියට ෂූට් අප් පැහැදිලි නැති වුණත් මේකේ ඉන්නේ බ්‍රේක් ලයිට් පිළමන් දෙකක්. අර පියටත් කූරු දෙකක් තියෙනවා, පින් EM පින් දෙකක්. ඒ විදිහට. ඊට අමතරව මේ තියෙන්නේ හුඩ් ලයිට් එක, නැත්නම් රූම් ලයිට් එක කියන්නේ මේක. මේ හැම ලයිට් එකක්ම හයි කරන විදිහත් මේ වීඩියෝ එකේ තියෙනවා. ඉස්සරහට බලා ගන්න පුළුවන් ඔයාලට. ගලනවා හයි කරන විදිහ, පිච්චිලාද කියලා බලන විදිහ. එහෙම දෙයක් කරනවා. ඊට අමතරව මේ තියෙන කැප්ලස් බල්බ් එකක්. ඒ කියන්නේ ඕක තමයි ඔයාලගේ පාක් ලයිට් වලට එන්නේ. ඊට අමතරව මීටර් ඩෑෂ්බෝඩ් එක ඇතුළටත් එන්නේ ඔය ලයිට්ම තමයි. මේ තියෙන කැප්ලස් බල්බ් එකක්. ඔය හැම බල්බ් එකක්ම 12 වෝල්ට්. ඊට අමතරව මේ තියෙන හෙඩ් ලයිට් බල්බ් එකක්. එතකොට මේක 12 වෝල්ට් 60යි 55 වොට් කියන බල්බ් එක. අනිවාර්යෙන්ම ඔයාලගේ කාර් එකේ හෙඩ් ලයිට් බල්බ් චෙක් කරද්දී බලන්න 60යි 55ද තියෙන්නේ කියලා. 100යි 90. හරි, 60යි 55ට වැඩි බල්බ් එකක් තියෙනවා. ඒක අනිවාර්යෙන් මාරු කරන්න. එතනදී ඔයාලට ලොකු අවාසි ගොඩක් තියෙනවා. මම ඉස්සරහදී එකත් කියන්නම්. මේ අනිවාර්යෙන් ඒක බලන්න. දානවා නම් කිසිම වෙලාවක අරව දාන්න එපා. එළිය අඩුයි කියලා. අර මේ ප්‍රශ්නත් එක්ක මේ ගොඩක් අය දානවා මේ 60යි 55ට වැඩිව දාන්න එපා. එළිය අඩු නම් මම තව වීඩියෝ කලින් වීඩියෝ එකේදී ගෙනාවා මේ ලයිට් එක පොලිෂ් කරගන්න විදිහ. ලයිට් කහ වෙලා නම් ලයිට් එක පොලිෂ් කරන්න, රසදිය කෝප්ප සවුත් වෙලා නම් ලයිට් එක මාරු කරන්න. එහෙම කරලා හරි මේ තියෙන බල්බ් එකේ තියාන්න. මේකට මම හේතු ඉස්සරහදී කියන්නම්. හරි, අපි බලමු මුලින්ම මෙතන සිග්නල් ලයිට් බල්බ් එක කොහොමද මාරු කරන්න කියලා. Maruti කාර් එක මේ මම කිව්ව එකයි Alto Maruti දෙකේම ඔය ක්‍රමයටම තමයි තියෙන්නේ. යන ගලවන්න මේ Alto කියන යට යන දෙක නැහැ, උඩ යන දෙක විතරයි තියෙන්නේ. ඊට පස්සේ ලයිට් එක නිකන් ගලවලා ගත්ත හැකි. ඉතින් එකම විදිහ, ඒකින්ද දෙකොල්ලම බලාගත්තට ප්‍රශ්නයක් නැහැ. හරි, මේක ගලවද්දී අර ක්ලිප් එක අල්ලලා ඇණයක් බුරුල් වෙන පැත්තට මමට කරකවපුවම ටික් ගාලා ලොක් එක පායිනවා. ඊට පස්සේ මේ තියෙන මේකට මේ දාලා තියෙන සිග්නල් බල්බ් එක වැරදි. මේකට දාලා තියෙන නිකන් රිවර්ස් ලයිට් බල්බ් එකක් තමයි සුදු පාට එකක් දාලා තියෙන. එකක් පේද්දි සුදු පාටින් තමයි සිග්නල් එක බ්ලින්ක් වෙන්නේ. අනිත් එක ලොකු ප්‍රශ්නයක් වුණා මේක ගලව ගන්න ගිහිල්ලා මේ මොකද අර පින් දෙක සමාන්තර රේඛාවකනේ තියෙන්නේ. ඒනොට මේකේ තියෙන අර කාණු දෙක තියෙන්නේ අර තැඹිලි පාර බල්බ් එකට ඕන විදිහට තමයි තියෙන්නේ. එක පැත්තක් ළඟව. ඉතින් ඒක කවුරු හරි අමාරුවෙන් බස්සලා ඒක හරි අපහසුතාවයකට ලක් වුණා මට ඒක ගලව ගන්නත්. මේක නිසා තමයි ඔය පැත්ත ගැලුවේ අපි ඔය බල්බ් එක මාරු කරන්න. මේ බල්බ් එක නිකම්ම වැඩ කරනවා. ඒකට අමතරව බල්බයක් අපි මාරු කරපුවාම සම්පූර්ණයෙන්ම හයි කරලා ඉවර කරන්න කලින් බලන්න අනිවාර්යයෙන්ම මේ බල්බ් එක වැඩ කරනවද කියලා. ඊට අමතරව ඔයාට ලයිට් සිග්නල් බල්බ් එකක් පිච්චුනහම හොයාගන්න පුළුවන් මේ බ්ලින්ක් වෙන වාර ගාන වැඩි වෙනවා. එක බල්බ් එකක් හරි ওই විදිහට වැඩි වෙනවා. එක බල්බ් එකක් හරි ඉස්සරහ හෝ පිටිපස්ස බල්බ් එක පිච්චිලා නම් ඔයාට ඇතුලේ ඉඳලම කිව්වේ හැකි අර ඩෑෂ්බෝඩ් එකේ පෙන්වන සිග්නල් බල්බ් ඉන්ඩිකේටර් එක ඒක වේගෙන් පත් වෙනවා වෙනවා නම් අනිවාර්යෙන් ඔයාගේ සිග්නල් ලයිට් එකක් වැඩ කරන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ඒකත් හොඳ ට්‍රික් එකක්. හරි, ඊට පස්සේ මේක දැන් අපි බලපුවම මේක බ්‍රේක් ලයිට් එකක් පත් වෙන්නේ නැහැ. මම පැත්තේ බ්‍රේක් ලයිට් එකත් පත් වෙනවා. පාක් ලයිට් පත් වෙනවා. බ්‍රේක් ලයිට් නැහැ. අපි බලමු. රිවර්ස් ලයිට් දෙකත් වැඩ කරනවා. ඒ දෙකත් හොඳට වැඩ කරනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි, අපි ඊට පස්සේ මේ පැත්ත ගලව ගන්න වෙනවා මේ බ්‍රේක් ලයිට් එක මාරු කර ගන්න. හරි, ඒ තියෙන්නේ මේ විදිහට තමයි කරකවනවා පුංචි ප්‍රමාණයක් කරකවන්න ඕනේ. කරකවපු ගමන් ඒක ලොක් එක ටික් ගාලා පායිනවා. අතර දැනෙනවා ඒක. හරි, බ්‍රේක් ලයිට් එක ගලවලා ගත්තා. අපි අලුත් ලයිට් එකක් දාමු. මේක බල්බ් එකේ තව පොඩි විශේෂත්වයක් තියෙනවා. බ්‍රේක් ලයිට් බල්බ් එකේ අර දෙපැත්තේ තියෙන කූරු දෙක එකක් උඩ එකක් පාත. ඒ හැටි එන විදිහ එක. ඒ විදිහට තියෙන එකක් තමයි අපි ගන්න ඕන පිළවන්න දෙකේ.
ඒක ගත්තාමත් ඒ කඩෙන් දෙද්දි ඔයාලා චුට්ටක් බලන්න ඒක. එතකොට හරි ඔයාලට ඒක අඳුරගත්ත හැකි. යට පින් දෙකක් තියෙන්න ඕන. ඊට පස්සේ මේ දාන හෝල්ඩර් එකෙත් කාණු එක කාණුවක් ජඹුරට තියෙනවා. අනිත් කාණු ටිකක් ජඹුරින් අඩුවට තියෙනවා. ඒක ගැඹුර වැඩි පැත්තට තමයි අර පින් දෙකේ යට පින් එක වැටෙන්න ඕන. ඒක ඔයාලට පේන ලං කරලා බලපුවම තේරෙනවා. අනිත් පැත්තට දාන්න ටිකුත් කඩලයි හෝල්ඩර් එක. ඒකින්ද ඒකත් මතක තියාගන්න. හරි බල්බ් එක වැඩ කරනවා. පාක් ලයිට් තියෙනවා. බ්‍රේක් ලයිට් උත්පත් වෙනවා. හරි. එතකොට අපිට ඒකත් හරි. දැන් අපි ඒකත් සවි කරගමු. රිවර්ස් ලයිට් බල්බ් එකේ තියෙන දූවිලි වගේ නිකන් බැඳලා තිබුණා. ඒක වැඩ කරා. අපි බැලුවත් වැඩ කරානේ. ඒකත් මං චුට්ටක් ගලවලා බැලුවා. ඊට පස්සේ හබෝ ලයිට් එක හයි කරගන්නවා අපි. ලයිට් එක හයි කරද්දිත් ඔය මුලින්ම එළියට පේන යන දෙක උඩ යන දෙක හයි කරන් හිටියොත් යට යන දෙක දාගන්න ලේසි. ඒ දෙක නැත්තම් අර තව සිදුරු පේන්නේ නැති නිසා කොහොම වුණත් මේ යන හතරම එකට තද ගන්න. ඒ කියන්නේ එක ඇණයක් මුලින් හිර කරන්න එපා. හරි බ්‍රේක් ලයිට් පාක් ලයිට් වැඩ කරනවා. රිවර්ස් එක වැඩ. සිග්නල් ලයිට් එකත් පත් වෙනවා. හරි. මේ විදිහට සිග්නල් එක නිමනවපත් වෙනවා නම් හොඳයි. ඒ ප්‍රශ්නයක් නැහැ. හරි අපි ඉස්සරහ හෙඩ් ලයිට් එකක් මාරු කරමු. මේක නම් චූට්ටක් කර ඉඩමදි හින්දා මම මේ ෆිල්ටර් එක ගලව ගන්නවා. මෙතන ඔයාලට පෙන්වන්නත් ටිකක් පහසු වෙන්නත් එක්ක නැතත් හරි අමාරුයි අත දාලා ගලවන්න. මේ අර වීඩියෝ කරන්න බැරි නිසා තමයි මම මේක ගලවගන්නේ. අපි ෆිල්ටර් එක ලයින් කරලා මේ තියෙන හෙඩ් ලයිට් එක යන පැත්ත දකුණු පැත්තේ. ඒව නම් පිච්චිලා නැහැ. මම ඔයාලට පෙන්වන්න ඕන නිසායි ගලවන්නේ. මේ ගලවන හයි කරන විදිහ පෙන්වන්න. ඊට පස්සේ පිටිපස්සේ තියෙන ලයිට් එකේ අර කළු පාට ක්ලිප් එක ඒක පොඩ්ඩක් තදින් පිටිපස්සට ඇදපුවාම ඒක ගැලවෙනවා. නිකම් තියෙන එක අහලා. ඊට පස්සේ තියෙන රබර් ගාඩ් එක රබර් නොබ් එකක් වගේ ගත්තා ටිකක් ලොකු කවරයක් වගේ වතුර යන එක නවත්තන හෙඩ් ලයිට් එක ඇතුළට ඒකත් අපි ගලව ගමු. ඒකත් නිකන් ඇදලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔය හෙඩ් ලයිට් එකේ ඔතන බලන්න ඇතුලෙන් පේනවා චූටි කම්බියක් වගේ ලොක් එක. අන්නේ ඒක යටට ඔබලා පැත්තට කරපුවම ක්ලිප් එක ලොක් එක පායිනවා. ඊට පස්සේ නිකම් හෙඩ් ලයිට් එක අතර ගන්න පුළුවන් ඔයාලට ඔය විදිහට. මේ තියෙන 6055 12 වෝල්ට් 6055 වොට් වල බල්බ් එකක්. මේ බල්බ් එක හොඳයි. බල්බ් එක අනිත් එක අල්ලද්දි හැලජන් එකේ බල්බ් නම් ඉස්සරහා අර මූණ තින් අල්ලන්න එපා. හැමතිස්සෙම හෝල්ඩර් එක පැත්තෙන් අල්ලන්න. මේ අර ඇඟිලි පාරවල රෝමේ හිටින නිසා මේ එක බල්බ් එක බින්දෙන්නත් බලපානවා කියලා කියනවා. මම හැබැයි ඒක ගැන හරියට දන්නේ නැහැ. සාමාන්‍යයෙන් අල්ලන තියරි එක අරක තමයි. ඊට පස්සේ මේ කප් එකේ යට රබර් බට දෙකක් වගේ දෙයක් තියෙනවා. ඒ දෙක පල්ලෙහාට එන්න. ඉතින් මේ දාන්න උඩක් තියෙන පොඩි නිකන් පොඩි කෑල්ලක්. ඒ කෑල්ලත් අතන වහින හෝල්ඩර් එකේ තැනක් තියෙනවා. එතකොට හරියටම වලට හොයාගත්තා. ඊට පස්සේ මේ පින් තුන හරියට ලයිට් එකේ පින් තුන බලලා ගහන්න. එතකොට ඒක හරි. ඊට පස්සේ චූටි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන මේ පාක් ලයිට් බල්බ් එක නම් වීඩියෝ එක ගන්න බෑ. මේ එතන ASCII ඒ වුණාට ඔයාලට ඉස්සරහින් බලපුවම අර හෙඩ් ලයිට් එක අයිනින් තියෙන චූටි ලයිට් එක මේ තියෙන අර කැප්ලස් බල්බ් එක මම ඔයාලට පෙන්නපු. ඒ චූටි ලයිට් එක තමයි ගන්න තියෙන්නේ. ඒක පිටිපස්සෙන් අත දාපුවම අතට අහු වෙනවා. ඒකත් අර අපි පිටිපස්සේ බ්‍රේක් ලයිට් ගලවපු විදිහටම වමට කරකවලා ගලවන්න තියෙන්නේ. හරි. මේ තියෙන්නේ හුඩ් ලයිට් එක මාරු කරන විදිහ රූම් ලයිට් එක. ඕක අදිද්දි එහෙම නිකම්ම ඇදලා ගන්න එපා. පල්ලෙහාට කැඩෙයි. අර වගේ චූටි නියනකින් අර මැද තියෙන කට්ටෙට තියෙන චුට්ටක් පුල කරපුවාම නිකම්ම ගැලවිලා එනවා. මේ තියෙන්නේ බල්බ් එක. මේ බල්බ් එකත් හොඳට තියෙනවා. වැඩ කරනවා. ඔය උන්ට කියලා බලන්න. ඉතින් ඕක ගොඩක් වෙලාවට කප් එක කඩා ගන්නවා ගලවන්න කියම දන්නේ නැතුව. ඒක නිසායි මම කිව්වේ අර කප් එකේ අර යට පැත්තේ ලොක් දෙක දාලා උඩට හේතු කරලා තල්ලු කරපුවම නිකම්ම ලොක් වෙනවා. මගේ වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු.